නෑ කළුවරයි රාත්‍රිය. ඈ මගේ ළඟින් ඉඳන් you know මගේ කාන්සිය. ගෙවෙනවා විනාඩියෙන් විනාඩිය. කතාවේ තව කොටසක් නිමා විය. දෙවියෝ ඇති තරම් කල් අරන් අඹන ඇගේ රූපේ. ඇමුණොත් හිතේ එක්වරක් මැකෙන පින්තූරේ. කවදාවත් අහන්නේ නෑ මගෙන් ඇයි පමා වූයේ. මං පමා කළ තරමට ආසාව වැඩි වුණේ. ඈ මන්දෝදරී මං රාවණ. ඈ කාමිනී මමයි වත්ස්යායන. වෙනසක් නෑ මධ්‍යම රාත්‍රී මධ්‍යාහන. මේ හෝරාවයි සංවාස අධ්‍යාපන. කාලගුණේ සීතලයි අපි දෙන්න මීදුමයි. එකපාර ඇවිත් ගිම්හානේ සීත ඍතුවයි. උෂ්ණත්ව මාපකේ අංශක බිංදුවයි. රතු වෙලා වගේ ඈ පුපුරන මිනිත්තුවයි. තව මදි ඇගේ කාමුක දැස් හයදි. ඈ ළඟදි රති මාර දූ පරදි. ඈ කුඹුරේ මගේ කනට උරහිසට බර වී මා සනසන්න හැකි නුඹට පාමණි. සරාගි දෙනෙත් බර වූ හඳුනන මින් දදරු උන්මාදිනී. සලාල රජුන් පවා ඇගේ නිතු හමු නොදා මුලා විනි. පිරුණු අදන් මතකින් නැගෙයද තොල් අතරින් නූරාගිනි. නොසංසිඳෙන්නා පවසින් සිටි මා දෙපා අසල දනින් කාමිනී. සරාගි දෙනෙත් බර වූ හඳුනන මින් දදරු උන්මාදිනී. සලාල රජුන් පවා ඇගේ නිතු හමු නොදා මුලා විනි. පිරුණු අදන් මතකින් නැගෙයද තොල් අතරින් නූරාගිනි. නොසංසිඳෙන්නා පවසින් සිටි මා දෙපා අසල දනින් කාමිනී. අවකාශයක් වූ නිසල රැකි දිව්‍යාංගනාවක් ඇසුරු ලොවින් පැමිණි මා ලොව අන්ධකාරය ආලෝකය නැති වී මන් මත් කරයි එම තුරුලට දැවටී. ඔලයි මා සිත ඇගේ කොඳුරන මුවගින්.